හොඳ මේ තින්නේ ඔයගොල්ලන්ට පේන්නේ මේ තින් පරණ ඉග්නිෂන් කොයිල් එක. මේ තින්නේ ඉග්නිෂන් කොයිල් එක. හරිද? මේ තින්නේ එර්ත් එක, මේ තින්නේ CD එකෙන් කොයිල් එක, මේ තින්නේ ඉග්නිෂන් හයිඩ්‍රේෂන් ලයින් එක. හරිද? මේ මං ගෙනාවු power of India power එකක් තියෙනවා. බලමු මොකද කොහොමද තියෙන්නේ කියන එක එළියට ගමු. ඉතින්නේ නම්බරයක් නැහැ. නම්බරයක් තියෙනවද? power කියලා විතරයි ගාලා තියෙන්නේ. මේක මෙතන ගාලා තියෙනවා මේ earth කියලා. මේක LT line එක, මේක earth එක. මේ නැත්තේ මේ අනේ මෙතනට දාගන්න ඕනේ. මේ ජැක් කර මේක පාස් කරන්න ඕනේ. වයර් දෙක මේ දෙකට පාස් කරගත්තා නම් හරි. මේ වැඩේ තමයි කරන්නේ. මම දැන් මේ දෙක කපා ගන්න ඕනේ මෙතන. හරිද? මේ ගානේ ඔය කපා ගන්න මෙතන පොඩි ඉඩක් තියලා. එල මේ දෙක මෙහෙම සෙට් කරගන්න ඕන. එත් එක මේ ලයින් එක ඉග්නිෂන් ලයින් එක මේක හරිද? පාස් ගන්න ඕන තියලා. එත් එක මෙහෙම දා ගන්න ඕන. එතකොට පොඩ්ඩක් හූර ගන්න ඕන. ජැක් ගන්න ඉදියන්නේ. सेटला दिनों देंगे ना अब मैं कहते हैं पास मन पे ना दें मनानी माँ एक नहीं तो 100 पैसे लेती LT लाइन ने काई LT1 लाइन ने का उधर ना भी बोला रीडिंग टिका गम में की और मुनीम दागन नोनी पंप्स बीप साउंड करता है बीप साउंड ओके बीप साउंड वाला एक आग में करता है ना इतने के बाल नो अब LT प्राइमरी पे आता है बाल प्राइमरी पे ते कौन तावे पेनो अभी ओम्स हार सीर दागता बिंदु दशम 9 बिंदु दशम 8 ओम्स तो कोटा अभी वालम हाइटेशन पे तो घूमेगी पिन्नन्ने ताम किलो ओम्स का वेरी को किलो हम हाथ लीटर डाल दी किलो हम हाथ रहे दशम 8 पेन्नो ग्राउंड एथिक सॉल्ट
මට පෙන්වනවා රවුන්ඩ් එකත් එක්ක ප්ලස් ලයින් එකත් එක්ක ඒත් 4.8යි අද ඔයගොල්ලෝ ඩීටේල්ස් අන්නේ මන් කිලිය මේක බෝතලේ ලොකු වෙයි මන් නෑ ගහ මොසර් ගා තිබ්බනේ දැන් මේ විදිහට දාගන්න ඕනේ හරියට මේ විදිහටම තද කරගන්න ඕනේ හරියට තද කරගත්තා හරි දැන් අපි මේ ජැක් දෙක තුඩින් හදගන්න අන්න අපි මේ ජැක් එක අපි දැන් ගහ ගන්නවා හරි මේ ලයින් එකත් මෙතනට ලයින් එකත් අපි ආකාරයට තුල දාගන්නවා මේක හද දැන් ඔයාලට පේනවා ගන්න හොඳට අයියෙන් ගන්න ඒ වල්ලන්න ඕනේ ටෝච් ගන්න ඕනේ ටෝච් එක නිවුණා හරිනේ පොඩේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් හයිට් එක හරි ලයිට් එක එනවා අපි ටැප් එක පුළුවන් දැන් මේක මෙහෙම හදාගන්න අපි මේකට මෙහෙම දාගන්න ඕනේ මේ ඇතුලේ මේකක් තියෙනවා විදියට මේක හොඳට තද කරගන්න ඉන්නේ දැන් හරි හොඳට තද වෙලා තින්නේ